හෙලෝ හෙලෝ. එහෙනම් මේ විනාඩි 10ක් දෙන්නකෝ. විනාඩි 10? විනාඩි අනේ මල්ලි thank you thank you thank you. Hello hello, ඔව් ඔව් විනාඩි 10න් එනවා. අපි මේ දැන් හරි පිටත් වෙන්න හදන්නේ. හරි. හීට් එක නැගලලු නේ. ඇඩි ඇඩි ඇඩි. මූණ එච්චර හරි නෑ. පිස්සු මේ තියෙන්නේ සෝක් එක. මේකේ නෙමෙයි බං මනමාලයක් ඉන්නේ. ඇත්ත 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 ඇත්ත. බොනට් එක අරන් ටක් ගා. කොහෙද මේකේ හීටරේ තියෙන්නේ? ඩ්‍රයිවරයක් කියන්නේ බං හලෝ හලෝ වගේ. පිස්සු ගානේ. මෙතන හීටරේ තියෙන්නේ මෙතන. මනමාල මහත්තයා. හදිස්සියද? හදිස්සියද? හදිස්සියක් නෑනේ. පොඩ්ඩක් ඉන්න. හදලා දෙන්න. මොකද? හොයාගත්තද ලෙඩේ? තාම මේ බලනවා. බහසුන් නෑ ඒවත් හිටියනම් කියලා හදන්න තිබ්බා මේක නේද? ඒ ඌ දන්නේ මගුලේ. ඌ දන්නෙත් මං දන්න ටිකම තමයි බං. පලයන්. මනමාල මහත්තයා හදිස්සියද? හදිස්සියද? නෑනේ හදිස්සියක් නෑනේ. හදලා දෙන්නම්. හරියන්නේ නෑ නේද අයියේ? හරියන්නේ නෑ කියලා බෑ මේක මේ වැඩේ කරන්න එපා ඉවරයක් කරන්න විනාඩි 10න්. නෑ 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 කපල් එක. ඇයි? නෑ ඉතින් බලන්නකෝ. ජුකී චවුලා වගේ කෙල්ලෙකුට වවුලෙක් වගේ නාකියෙක්නේ සෙට් වෙලා තියෙන්නේ. ඇත්ත. මේ වගේ මේ සුබ ගමනක් යන වෙලාවේ මෙහෙම වාහනේ ලෙඩ දෙනවා කියන්නේ උන්ගේ ග්‍රහයෝ හරිනේ. සිකුරු මාරු වෙලා සෙනසුරු දුෂ්ට වෙලා. නැතන නැතන නැතන. අපෝ පුදුම හීට් එකක් නේ අනේ තියෙන්නේ. ෂි. ආ ආ මොකෝ හදිස්සි නෑ. විනාඩි 5ක් ඉන්න හදලා දෙන්නම්. නේද අයියේ? අර ඌගේ අර හකු බැහැලා තියෙන්නේ. සුරුට්ටු ඇදලාද කොහෙ? නැත්තම් ඌ මේ වෙඩින් එකට රැවුල කපලා නෙමෙයි. ඌගේ රැවුල වැවෙන්නේ. ඌ නිකන් හරියට කුඩුකාරෙක් වගේ නේද මල්ලි? වගේ? ඔව්. තමයි. එහෙමද? ඔව් මේ ගමේ ඔක්කොම දන්න. මේ ගමේ? ඔව් මේ පොලිසියට වුණා මේ ගිය සතියේ. නෑ. ඔව් වෙඩින් එකට කලින්. ඔව් මට නිකන් මිනිමරුවෙක්ගේ වගේ පෙනුමක් තියෙන උගේ. වෙන්නේ නැති වෙන්නේ නැති හැබැයි ඈ. ඒ ගෑනිට මේ ගැලපෙන්නේ නෑ ඌ. ඒක හරියන්නේ නෑ නේද? මේ ඌට අම්බාන් කරන්න බෑ. ඊ මොන මෝඩ්. බෑ බෑ. විනෝද සිරියාව. මට නම් හිතෙන්නේ ඔය ගෑණි බැන්දේ සල්ලි. සල්ලි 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 සල්ලි. මූ හැබැයි කුඩුකාරයා වුණාට මුට සල්ලි තියෙන. කුඩුකාරයා වුණාට සල්ලි සල්ලි තියෙනවා. කුඩ්ඩන්ටනේ මල්ලි සල්ලි තියෙන්නේ. බීඩි ගහනවා, ගංජා ගහනවා, කසිප්පු ගහනවා, කුඩු ගහනවා. පුදුම කුඩු ගැහිල්ලක් නේ මල්ලි ඒක. මනුස්සයෙකුට පුළුවන්ද බං එහෙම කුඩු ගහන්න? කුඩු විතරක් නෙමෙයි ඕක ගැහුවේ. ආපෝ කතා කරලා වැඩක් නෑ මෙතන. ඕවා කතා කරන්න එපා. ඌ නිකන් මේ පොස් උලමෙක් වගේ පේන්නේ නැද මුගේ කැත විතර. නැත්තම් මට නම් ඕක පිරිමියෙක්ද කියලාත් සැකයි. පිරිමියෙක් නෙමෙයි. ආ මේ ඉන්නේ. මොකෝ හදිස්සිද? හදිස්සිද? හදිස්සිද?